ටෙක්ට්‍රක්ෂෝන් YouTube channel එකෙන් අරගෙන අලුත් වීඩියෝ එකකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද FriMi එකේ එන අලුත් ඔප්ෂන්ස් තුනක් සම්බන්ධයෙන් තමයි පැහැදිලි කරන්නේ. savings pot, round up, ඒ වගේම තමයි fixed deposit කියන කොටස් තුන. ඉතින් මේකේ අද කතා කරන්නේ මම බලාපොරොත්තු වෙන්නේ පළවෙනි ඔප්ෂන් එක. ඒ තමයි savings pot. මේකත් normal වගේ FriMi account එකේ තියෙන FriMi balance එක වගේම තමයි. උනාට පොඩි වෙනසක් තියෙනවා. FriMi balance එකේ ගෙවන interest rate එකට වඩා වැඩි interest rate එකක් ඔයාට savings pot වලින් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මම හදලා තියෙන savings pot දෙකක්. මෙතන insurance කියලා එකක් තියෙනවා. අනිත් එක තමයි my future plans කියලා එකක් තියෙනවා. ඉතින් ඔයාලට මම පෙන්නන්නම් කොහොමද savings pot එකක් create කරන්න කියන එක. ඉතින් ඔයාලට එතන icon එක ලැබුවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් create a new savings pot කියලා වැටෙනවා. ඉතින් ඔයාලට නම type කරන්න තියෙනවා education නැත්නම් my savings හරි ඔයාලට කැමති නමක් type කරලා අඩුමාගේ තියෙන රුපියල් 100යි ඒ amount එක දාලා confirm දෙන්න විතරයි තියෙන්නේ. ඒතකොට ඔයාලට වෙනම savings pot එකක් open වෙනවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහටම තමයි සල්ලි add කරන්න පුළුවන්. savings pot එකේ තියෙන සල්ලි ඔයාලට FriMi එකට ගන්නත් පුළුවන්. දැන් මගේ FriMi balance එකේ තියෙනවා රුපියල් 14000ක්. ඉතින් මම මේක මගේ savings pot එකට දාන්න තමයි හදන්නේ. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් add money කියලා තියෙනවා. ඉතින් මේ option එක ක්ලික් කළාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් FriMi account balance එක පෙන්නනවා. ඒ වගේම තමයි ඊතලයක් ගහලා savings pot එකේ තියෙන balance එකත් පෙන්නනවා. ඉතින් ඔයාලට තියෙන්නේ 14000 මෙතන type කරලා add money ඔබන්න තියෙන්නේ. ඒතකොට FriMi account balance එකේ තියෙන සල්ලි ටික savings pot එකට යනවා. ওই විදිහටම තමයි withdraw කරද්දී මුලට එනවා savings pot එකේ තියෙන සල්ලි. ඒ ටික ඔයාලට FriMi balance එකට ගන්න පුළුවන් ආයේ මේ විදිහටම. මේකේ කිසිම charge එකක් මුකුත් නැහැ. account දෙක අතර සල්ලි ටික මාරු කරන්න සහ සල්ලි add කරනවට කිසිම charge එකක් මුකුත් නැහැ. විශේෂත්වය තියෙන්නේ FriMi balance එකට වඩා වැඩි interest rate එකක් ඔයාට ගෙවනවා savings pot එකේ ඉතුරු කරනකොට. ඉතින් ඔයාලට බලා ගන්න මම පෙන්නන්නම් කොහොමද මේකේ interest rate කියන එක සම්බන්ධයෙන්. ඔයාලට මෙතන ගියොත් එහෙම settings වල තියෙනවා help කියන එක. help කියන එකේ rates කියලා ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඒකේ උඩින්ම තියෙනවා savings pot and round up savings කියලා. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ඒවැය තියෙන interest rate එක annual interest rate එක කොයි වගේද කියලා. savings අපි FriMi account එකේ දැම්මොත් කොච්චරද ඒකේ කොච්චරද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. අපි ආයේ ඊළඟ සතියේ මේක ඊළඟ කොටස round up කියන කොටසත් සමග එකතු වෙමු. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. FriMi ගැන දැනගන්න යාළුවන්ට මේ වීඩියෝ එක සහ මගේ playlist එක share කරන්න. ගොඩක් ස්තුතියි මේ වීඩියෝ එක බලුවට.